ගෙදර සුදු පාට බිත්තිවල තියෙන පැල්ලම් නිසා ඔබ වද වෙනවද? අද මම කියලා දෙනවා බිත්තියේ තීන්තවලට පොඩ්ඩක්වත් හානි කරන්නේ නැතිව ගෙදර තියෙන දේවල් වලින් මේ පැල්ලම් මැජික් එකක් වගේ ඉවත් කරන රහස් ක්‍රම ගැන. පැන්සල් හෝ පාට කූරු පැල්ලම් තියෙනවා නම් බේකින් සෝඩා ස්වල්පයකට වතුර දාලා පේස්ට් එකක් හදන්න. එය පැල්ලම උඩ ගාලා මුදු රෙදි කැබැල්ලකින් පිස දාන්න. සාමාන්‍ය කුණු සහ ඇඟිලි සලකුණු ඉවත් කරන්න භාජන සෝදන දියර ස්වල්පයක් ඇල් වතුරට දාලා ස්පොන්ජ් එකකින් මුදුව අතුල්ලන්න. තද පැල්ලම් තියෙනවා නම් වතුර සහ විනාකිරි සමානව මිශ්‍ර කරලා ස්ප්‍රේ කරන්න. විනාඩි 2ක් තිබ්බාම පැල්ලම ලේසියෙන්ම මැකී යනවා. වැදගත්ම දේ තමයි මුලින්ම බිත්තියේ නොපෙනෙන කොනකින් මේවා ටෙස්ට් කරලා බලන එක. මේ වගේ තවත් වටිනා වීඩියෝ බලන්න The Home Hack subscribe කරන්න. දැන්ම අපේ channel එක subscribe කරලා bell icon එකත් ක්ලික් කරන්න. අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. සුබ දවසක්.